ඔයි තමස මදුරුව කනව නේද? ෆෝන් එක බොබින්නේ. ෆෑන් එක වද්දා ගන්නවා. හරි වහලා තියෙනවා මම පස්සේ කන්නම්. දෙපංකෝ තමසලට හොඳ වැඩක් කරනවා. ඒයි මොකද ඔය මේකේ මදුරුත් ඉන්නවනේ. ඒ දැන් තමස කිව්වේ මේ මදුරුව කනවද කියලා හැම වහලා තියන්න කියලා. තමස ඉතින් කිසි සීයක් නැහැනේ. මම ඇහුවේ මදුරුව කනවද කියලා මේ ෆෑන් එක හරි නෙට් එක හරි දාගන්න කියන්නේ. කොහෙද ඉතින් ෆෝන් එක බොබින්නවනේ. කාපිය මදුරුත් එක්ක බා.